සර්, මේ මස් ගෙනාවේ මට කන්ට නෙමෙයි, දානෙට දෙන්න. තිලකරත්න කියන්නේ මාර කපටියෙක් තමයි. මේක මාර වැස්සක්. මගේ සුදු නොනා හිටියා නම්. ඔර ඉන්නේ අපිව හිරට දාපු පොලිස් කාරයා. අපි දැන් ලොකු ලොකු කාර්නේ සර් උස්සාන්නේ. මොනවද කිව්වේ උඹ? ප්‍රියදාර්ශි කෙල්ල හිතාගෙන ඉන්නේ ගමටම ඉන්නේ ඒ කෙල්ල විතරයි කියලා. ආපි දාන්නවනේ ගාමේ හැටි. සර් පින් කැටට හම්බ වෙන සල්ලි මගේ දූ රට යවන්න තියන් ඉන්නේ. මොකද්ද මේ දිය ඇල්ල? මේ වට ඇල්ල. අපේ කාලේ වැලන්ටයින් තිබ්බේ නෑ. උඹලගේ අච්චි කැලේට එන හැමදම වැලන්ටයින් තමයි. තමයි..